ගේම් ගහනවා, ගේම් ගහනවා. ගේම් ගහනවා? ඔව්. ගේම් ගහලා සල්ලි හොයන්න පුළුවන්ද? සල්ලි හොයන්න බෑ. ඉතින් කාලේ තමයි නාස්ති වෙන්නේ. ඔයා දන්නවද තාත්තේ ගේම්ස් ගහලා අපිට සල්ලිත් හොයන්න පුළුවන්. හරි ඉතින් මොකද්ද ඕක? ඔය ගේම් ගහලා සල්ලි හොයන්නේ නෑ කියලා බොරු කතානේ ඕනේ ඔය. නැහැ ඇත්ත ඇත්ත. ඔයා දැක්කද මම මේ දවස් ටිකේ ෆෝන් එකේමයි හිටියේ. හ්ම්. මම කිව්වා ඔයාට මම ඩොලර් 40ක් හෙව්වා කියලා. 40ක් කිව්වා. ඔව් ඇයි මං ඔයාට ඩිස්කවුන්ට් දුන්නේ Amazon website එකට? ඔව් ඔව් ඔව්. අන්න මං ඒක කරලා තමයි දුන්නේ. මං ඉතින් තාම කිව්වේ නෑ ඔයාට. ඒ මං සල්ලි හෙව්වේ ගේම්ස් ගහලා. කොහොමද දැන් මේ ගේම් එක ගහලා සල්ලි හොයන්නේ? මොකද්ද ක්‍රමේ? ගේම් ගොඩක් තියෙද එතන? ඔව්. හරි. දැන් මේක අපි අය අපේ කට්ටියට කවුරු හරි බලන්න ඕනේ මගේ ග්‍රාහකයෝ. ඒගොල්ලන්ට මේක දෙන්න එපා අපි. ඔව්. ඒගොල්ලන්ට වාසියක් තියෙද මේක දුන්නාම? ඔව් ගොඩක් වාසියක් තියෙනවා. දැන් අපේ ලින්ක් එක යූස් කරලා ගියාම එයාලට ඩොලර් 10ක් ගේම් එකක් ඩවුන්ලෝඩ් කරගත්ත නිසාම ලැබෙනවා. ඔව්. දැන් මේ ගේම් එක මොකද්ද ගේම් එක දාලා පෙන්නන්න මේක මේකද? මේවද ගේම් එක? ඔව් ගොඩක් ගේම්ස් තියෙනවා. මෙන්න ගේම් එක. තියෙන මොකක් හරි ඇප් එකක් තමයි මේකෙන් ගන්නෙ නේ. ඔව්. ගේම් එක අපි දෙමු මෙයාලට. හා. ලින්ක් එක අපි දාලා අපේ කමෙන්ට් එකේ දානවා. ඒ ලින්ක් එක ප්‍රෙස් කරලා ඔයගොල්ලෝ මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට කිසිම දෙයක් නොකර ඔයාට ඩොලර් 10ක් එසැනින්ම ඇකවුන්ට් එකට ලැබෙනවා. ඒ වෙලාවේ ඔයාට ඩොලර් 10ක් ඇඩ් වෙලා තමයි එන්නේ. ඊට පස්සේ ඒ ගේම් එක ගහලා ඩොලර් 25ක් වෙනකන් මේ ගේම් එක ගහන්න ඕන. ඒ කියන්නේ ඔයාලට ආන්නේ ඩොලර් 15ක් හොයාගන්න විතරයි. ඩොලර් 15ක් එකතු වෙන්න ගහන්න ගේම් එක. ඊට පස්සේ ඔයාට කෑෂ් අවුට් කරගන්න පුළුවන්. ඒ වෙලාවෙම Amazon card එකකට හරි, eBay එකට හරි, gift card එකට හරි, බැංක් එකට හරි. හැබැයි බැංක් එකට සල්ලි යනවා නම් ඒගොල්ලෝ ගාණක් කපා ගන්නවා. කපා ගන්නවා. ඩොලර් 5ක් විතර කපා ගන්නවා. 6ක් විතර 25න්. ඒක හින්දා හොඳම දේ තමයි Amazon card එකක් වගේ එකක් අරගෙන ඔයාට ඕන මොකක් හරි බඩුවක් ගෙන්න ගන්න එක තමයි ලාභ. අපි නම් කරේ එහෙම තමයි. ඒක නිසා මේ හැමෝටම මේක කරන්න පුළුවන්. ඉතින් ගේම් ගහන්න පුරුදු වෙන්න එපා. මේ නිකන් Taman නිකන් කාලේ ගත කරනවා නම් පොඩි පොඩි දේවල් ටිකක් කරලා දෙයක් කරන්න තමයි අපි මේ කියන්නේ. ඔව්. ලින්ක් එක දාලා තිනවා මේ ෆස්ට් කමෙන්ට් එකේ ඔයගොල්ලෝ බලන්න. ඩවුන්ලෝඩ් කරන්න ඩොලර් 10ක් එක්ක එනවා. තව ඩොලර් 15ක් හදාගෙන කෑෂ් අවුට් කරගන්න ඩොලර් 25ක් එනවා. ඊට පස්සේ කෑෂ් අවුට් කරනකොට ලිමිට් එකක් නෑ, ඕන තරමකින් කෑෂ් අවුට් කරගන්න පුළුවන්. පස්සේ හරි ඒක තමයි. ඔයා කියන්නේ මේ ගේම් එක ගහලා ඩොලර් 25ක් හදාගත්තට පස්සේ පළවෙනි කෑෂ් අවුට් එක කරාට පස්සේ ඊළඟ කෑෂ් අවුට් කරන්න පුළුවන් ඩොලර් 5කින් ඔව්, 10කින් 10කින් වුණත් කරන්න පුළුවන්. හිතිච්ච හිතිච්ච වෙලාවට. ඔව්. සල්ලි Tamanට එකතු කරගත්ත කෑෂ් අවුට් කරා. මිනිස්සු දැනගන්න පොඩ්ඩක් කියන්නේ මොකද්ද මේකේ නම? Free cash. Free cash. මේකේ නම? Free cash. Free cash. Free cash එකට ඔයාලා නිකන් ගියොත් ඔයාලට ඩොලර් 10 හම්බ වෙන්නේ නෑ. අපි ලින්ක් එකෙන් ගියොත් විතරයි ඩොලර් 10 හම්බ වෙන්නේ. එහෙනම් ඩොලර් 10 ගන්න දැම්මම. ඒ වගේ මේ වගේ තව තව පොඩි පොඩි දේවල් ටිකක් එවන්නම් ඔයාලට දාන්නම් ඉදිරි කාලෙදි. අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න. අපි අලුත් විදියට මේ සීන කැනඩා එක ඔයගොල්ලන්ට අරන් එනවා. වෙනස් දේවල්, වෙනස් ටොපික් එක්ක ලස්සනට සීන කැනඩා එකේ අලුත් තොරතුරු වැඩ ටිකක් අපේ දෝනි දෙන්නලත් එක්ක ඉදිරියට අරන් එනවා. ජය වේවා..